Welcome to Visa Advisor. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ USA non immigrant visa ගැන. වීසා බලංගු කාලය, මේ වීසා එකේ නොවට USA වලට ගිහිල්ලා නැවතිලා ඉන්න පුළුවන් දවස් ගාන, වීසා ෆී එක කීයක්ද? වීසා එක ප්‍රොසෙස් වෙන්න දවස් කීයක් යනවද? ඒ වගේම USA non immigrant visa එකට අවශ්‍ය කරන ඩොකියුමන්ට්ස් මොනවද? මේ හැම දෙයක් ගැනම ඔයාලට මේ වීඩියෝ එකෙන් දැනගන්න පුළුවන්. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි බලමු USA non immigrant visa එකක් apply කරන්න පුළුවන් මොන වගේ purpose එකකින් USA වලට යන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කට්ටියද කියලා. Visit UA as a tourist, visit family or friends or relatives, attend business meetings, conference and medical treatment. ඉතින් මෙන්න මේ කියන විදිහේ purposes වලට යන කට්ටියට තමයි USA non immigrant visa එකක් apply කරන්න පුළුවන්. වෙන countries වල වගේ tourist visa එක වෙනම, business visa එක වෙනම, medical visas වෙනම apply කරන්න USA වල option එකක් නැහැ. ඉතින් මේ හැම purpose එකකටම ඔයාට apply කරන්න පුළුවන් visa එක තමයි USA non immigrant visa කියලා කියන්නේ. මෙතනදී tourist කියලා අදහස් කරන්නේ ඔයා USA වලට සංචාරය කරලා ඒ රටේ තියෙන දේවල් බලලා ආපහු ලංකාවට එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් අන්න ඒ වගේ කෙනෙක්ට apply කරන්න පුළුවන් මේ USA non immigrant visa එක. ඒ වගේම ඔයාගේ family එකේ කෙනෙක් USA වල ඉන්නවා නම් අන්න ඒ අයව මීට් වෙන්න යන්නත් ඔයාලට මේ වීසා එක ඇප්ලයි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ යාළුවෝ කවුරු හරි USA වල ඉන්නවා නම් අන්න ඒ අයව මීට් වෙලා බලලා කතා බහ කරලා එන්න යන්නත් මේ වීසා එක ඇප්ලයි කරන්න පුළුවන්. ඒ වගේම ඔයා බිස්නස් කරන කෙනෙක් නම් බිස්නස් මීටින් එකකට, එක්සිබිෂන් එකකට, කන්ෆරන්ස් එකකට මෙන්න මේ වගේ දේවල් වලට ඔයා අටෙන්ඩ් වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් අන්න ඒ වගේ කෙනෙක්ටත් මේ වීසා එක ඇප්ලයි කරන්න පුළුවන්. ඒ වගේම USA වල medical treatment එකක් ගන්න. එහෙම නැත්නම් hospital එකකට admit වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් නම් යම්කිසි medical treatment එකක් සඳහා මෙන්න මේ purpose එකටත් ඔයාලට apply කරන්න වෙන්නේ මේ USA non immigrant visa කියන එක. ඊළඟට අපි බලමු USA non immigrant visa. එහෙම නැත්නම් B1 B2 කියන visa එකේ validity period එක කොච්චර කාලයක්ද කියලා. සාමාන්‍යයෙන් මේ visa එක අවුරුදු 5ක කාලයකට valid වෙන විදිහට තමයි USA embassy එකෙන් ලබා දෙන්නේ. හැබැයි මේකෙන් අදහස් කරන්නේ ඔයා ඇප්ලයි කරන හැම වීසා එකක්ම අනිවාර්යයෙන්ම අවුරුදු 5කට දෙනවා කියලා. නමුත් බොහෝ දුරට මේ වීසා එකේ වැලිඩිටි පීරියඩ් එක අවුරුදු 5ක් විදිහට තමයි ඔයාට වීසා එක ලබා දෙන්නේ. ඒ වගේම මල්ටිපල් එන්ට්‍රි වීසා එකක් විදිහට. ඉතින් මේ අවුරුදු 5ක කාලයේ ඇතුළත ඔයාට කැමති දවසක කැමති වාර ගාණක් USA වලට ගිහිල්ලා එන්න පුළුවන්. ඉතින් මේ වීසා එකේ ස්ටේ පීරියඩ් එක තියෙන්නේ 6 month per entry. මේකෙන් අදහස් කරන්නේ මේ වීසා එක අවුරුදු 5ක කාලයක් වැලිඩ් වුණාට ඔයාට USA වලට ගිහිල්ලා එක දිගට අවුරුදු 5ක් නැවතිලා ඉන්න බෑ. ඔයා USA වලට යන එක වාරයකට එක දිගට නැවතිලා ඉන්න පුළුවන් මාස 6ක කාලයක් විතරයි. ඉතින් ඊට පස්සේ අනිවාර්යයෙන්ම ඔයා USA වලින් exit වෙලා තමයි නැවත USA වලට යනවා නම් යන්න ඕනේ. ඒ වගේම වීසා processing time එක සාමාන්‍යයෙන් දින 3ක් වගේ වෙනවා. ඉතින් මේ processing time එක සමහර වෙලාවට මීට වඩා වැඩි වෙන්නත් පුළුවන්. ඒ වගේම සමහර වෙලාවට මීට වඩා අඩු වෙන්නත් පුළුවන්. ඒ වගේම මේ වීසා එකේ වීසා ෆී එක US ඩොලර්ස් 185ක් වෙනවා. මේක සාමාන්‍යයෙන් ලංකාවේ මුදලින් නම් රුපියල් 62900ක් වගේ වෙනවා. ඉතින් මේ වීසා ෆී එකත් ඕනම වෙලාවක චේන්ජ් වෙන්න පුළුවන්. සමහරලාට අඩු වෙන්නත් පුළුවන්. සමහර වෙලාවට වැඩි වෙන්නත් පුළුවන් කියන එකත් මතක තියාගන්න. ඊළඟට අපි බලමු USA non immigrant visa එකක් apply කරන process එක කොහොමද කියලා. ඉතින් මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ USA official website එකට ගිහිල්ලා DS160 කියන ෆෝම් එක online fill කරන එක. මම USA embassy එකේ official website එකත් ඔයාලට පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් ඒ link එක click කරලා ඔයාලට website එකට යන්න පුළුවන්. ඉතින් මේ website එකට ගිහිල්ලා ඔයා visa එක apply කරනවා නම් මුලින්ම කරන්න තියෙන්නේ DS160 කියන ෆෝම් එක online fill කරන එක. ඊළඟට දෙවෙනි step එක විදිහට ඔයාලට කරන්න තියෙන්නේ download the CGI deposit slip using DS160 confirmation number. ඉතින් මේ CGI deposit slip එක කියලා කියන්නේ US embassy එකේ visa fee එකට අදාළ මුදල් ගෙවීම කරන්න අවශ්‍ය කරන slip එක. ඉතින් මේ slip එක ඔයාට ගන්න පුළුවන්කම තියෙන්නේ DS160 ෆෝම් එක fill කරාට පස්සේ විතරයි. මොකද CGI deposit slip එක ගන්න නම් ඔයා අනිවාර්යයෙන්ම DS160 කියන ෆෝම් එකේ confirmation number එක ඔයාගාව තියෙන්න ඕනේ. ඉතින් ඒක නිසා DS160 කියන ෆෝම් එක fill කරාට පස්සේ විතරයි ඔයාට මේ CGI deposit slip කියන එක ලබා ගැනීමේ හැකියාව තියෙන්නේ. තුන්වෙනි step එක විදිහට ඔයාට කරන්න තියෙන්නේ pay the visa fee to DFCC bank and get the receipt. ඉතින් USA වලට අපි visa එකක් apply කරනකොට visa fee එකට අදාළ මුදල අපි ගෙවන්න ඕනේ DFCC bank එකට. ලංකාවේ තියෙන ඕනම DFCC bank branch එකකින් මේ payment එක කරන්න පුළුවන්.
වෙන බැංක් වලට payments කරන්න බෑ. ඔයා අනිවාර්යයෙන්ම DFCC බැංක් එකකටම යන්න ඕනේ USA visa එකකට payment එකක් කරන්න නම්. ඉතින් ඔයා මේ payment එක කරන්න යනකොට අනිවාර්යයෙන්ම මීට කලින් ඒ කියන්නේ දෙවෙනි step එකේදී අපි කියපු CGI deposit slip එක ඔයා අරගෙන යන්න ඕනේ. ඒ slip එක අරගෙන ගිහිල්ලා තමයි DFCC බැංක් එකට visa fee එක ගෙවන්න ඕනේ. මෙතෙන්දී ඔයාලට ප්‍රශ්නයක් එන්න පුළුවන් visa fee එක ඩොලර්ස් වලින්ද ගෙවන්න ඕනේ රුපියල් වලින්ද කියලා. ඔයාලට පුළුවන් රුපියල් වලින් visa fee එක ගෙවන්න. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඩොලර්ස් වලින් ගෙවීමේ කිසිම අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට රුපියල් වලින් visa fee එක ගෙවන්න පුළුවන්. number 4. ඉතින් හතරවෙනි step එකේදී ඔයාලට කරන්න තියෙන්නේ schedule an appointment using CGI reference number. ඉතින් ඔයා payment එක කරාට පස්සේ ඊළඟට ඔයාට පුළුවන් USA embassy එකේ interview එක face කරන්න අදාළ වෙන appointment එකක් schedule කරන එක. ඉතින් මේ appointment එක schedule කරන්න නම් ඔයා අනිවාර්යයෙන්ම visa fee එකට අදාළ payment එක කරලා ඉන්න ඕනේ. visa fee එක ගෙවන්න නැතුව ඔයාට මේ appointment එක schedule කරන්න බෑ. මොකද CGI reference number එක අපි මේ appointment එක schedule කරන අවස්ථාවේදී පාවිච්චි කරන්න ඕනේ. ඒ CGI reference number එක use කරලා ඔයාට appointment එක schedule කරන්න පුළුවන්. ඔයා payment එක කරලා තිබුණොත් විතරයි. එහෙම නැතුව payment එක නොකර CGI reference number එක පාවිච්චි කරලා ඔයාට appointment එකක් schedule කරන්න හැකියාවක් නැහැ. ඒ වගේම තමයි ඔයාලා මතක තියාගන්න ඕනේ තවත් වැදගත් කාරණයක් තියෙනවා. ඔයාලා payment එක කරාට පස්සේ payment එක කරපු දවසේම appointment එක schedule කරන්න බෑ. payment එක කරපු දවසට පස්සේ දවසේ දවල් 1න් පස්සේ තමයි මේ payment එක verify වෙන්නේ. ඉතින් ඊට පස්සේ තමයි ඔයා appointment එක schedule කරන්න ඕනේ. ඊට කලින් appointment schedule කරන්න කීප වතාවක් එක දිගට try කරන්න එපා. එහෙම වුණොත් ඔයාගේ login එක දවස් 2-3කට block වෙන්න පුළුවන්. එහෙම block වුණොත් ඊට පස්සේ නැවත ඔයාලා දවස් කීපයක් wait කරන්න වෙනවා appointment එක schedule කරන්න. ඒක නිසා ඔයා payment එක කරලා කරපු දවසට පහුවදා දවල් 1න් පස්සේ තමයි මේ payment එක verify වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයා appointment එක schedule කරන්න try කරන්න. available date එකක් බලලා ඔයාට appointment එක schedule කරන්න පුළුවන්. ඉතින් මේ appointment එක schedule කරන්න අවශ්‍ය වෙන documents ටික මොනවද කියලා අපි බලමු. ඔයාගේ passport number එක අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ වගාව. ඒ වගේම CGI reference number එක තියෙන්න ඕනේ. ඒ වගේම DS160 form barcode number එක ඔයාගාව අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ මේ appointment එක schedule කරන්න නම්. ඊළඟ step එක විදියට ඔයාට කරන්න තියෙන්නේ visit the embassy and attend the interview. ඉතින් USA වල ඔයා අනිවාර්යයෙන්ම visa එක ගන්න නම් interview එක face කරන්න ඕනේ. interview එක face කරන්න යනකොට ඔයාගේ document checklist එකේ තියෙන documents ටික ready කරගෙන ඒ documents වල original copies වෙනම සහ ඒ හැම original document එකකම photo copy set එකක් වෙනම අරගෙන යන්න ඕනේ. ඉතින් ඊට පස්සේ USA embassy එකේ ඔයා schedule කරලා තියෙන appointment එකට තියෙන date එකට අදාළ time එකට ගිහිල්ලා ඔයාට පුළුවන් ඒ interview එකට face කරන්න. ඉතින් interview එක face කරාට පස්සේ සමහර වෙලාවට එවෙලම වගේ කියනවා ඔයාට visa එක ලැබෙනවද නැද්ද කියන එක. සමහරලාට එවෙලම කියන්නේ නැහැ. ඔයාට passport එක අතට හම්බුනාට පස්සේ තමයි දැනගන්න වෙන්නේ visa එක හම්බුනාද නැද්ද කියන එක. ඉතින් final step එක විදිහට තියෙන්නේ receive the result within 3 days and collect the passport කියලා. දවස් 3ක් වගේ ඇතුළත. ඒ කියන්නේ ඔයා interview එක face කරලා දවස් 3ක් වගේ ඇතුළත ඔයාට මේ visa එකේ result එක ගන්න පුළුවන්. හැබැයි හොඳට මතක තියාගන්න යාළුවනේ මේ dates ගන්න. ඒ කියන්නේ මේ දවස් 3 සමහර වෙලාවට ඊට වඩා වැඩි වෙන්නත් පුළුවන්. ඒ වගේම සමහර වෙලාවට ඊට වඩා අඩු වෙන්නත් පුළුවන්. ඒ වගේම තවත් වැදගත් දෙයක් තියෙනවා 2023 නොවැම්බර් මාසේ 1 වෙනිදා ඉඳලා ඔයාගේ passport එක collect කරන්න ඔයාම embassy එකට යන්න අවශ්‍ය නැහැ. USA embassy එකෙන් දැන් ඔයාගේ passport එක ඔයාගේ ගෙදරටම deliver කරනවා decision එක දුන්නාට පස්සේ. ඉතින් ඔයාට ඒ විදිහට ඔයාගේ passport එක ගෙදරටම deliver කරගන්න ඕන නම් appointment එක schedule කරන අවස්ථාවේදී ඔයාට පුළුවන් මේ delivery service එක online add කරගන්න. ඒ විදිහට ඔයා delivery service එක add කරලා තිබුණොත් visa එකේ decision එක දුන්නාට පස්සේ passport එක ඔයාගේ ගෙදරටම deliver කරනවා. ඉතින් මේ සඳහා රුපියල් 1850ක වගේ මුදලක් අය වෙනවා කියලා තමයි දැනට සඳහන් කරලා තියෙන්නේ. හැබැයි මේක මීට වඩා වැඩි වෙන්නත් පුළුවන් සමහරලාට අඩු වෙන්නත් පුළුවන්. මේ මුදල passport එක හම්බුනාට පස්සේ cash වලින් ඔයාලට passport එක ගෙනල්ලා දෙන කෙනාට pay කරලා තමයි ගන්න තියෙන්නේ. දැනට මේ විදිහට තමයි procedure එක තියෙන්නේ. පස්සේ සමහරලාට මේක වෙනස් වෙන්නත් පුළුවන්. ඊළඟට අපි කතා කරන්න යන්නේ USA non-immigrant B1 B2 visa apply කරනකොට අවශ්‍ය කරන document checklist එක මොනවද කියලා. ඉතින් මේ checklist එක අපි ඔයාලට categories කීපයක් ඇතුළත තමයි explain කරන්නේ. ඒකට හේතුව තමයි මේ වීඩියෝ එක බලන ඔයාලට මේක තේරුම් ගන්න පහසු වෙන්න. එහෙම නැතුව embassy එකෙන් අපි මේ වීඩියෝ එකේ ඔයාලට ඉදිරිපත් කරන ආකාරයට categorize කරලා checklist එකක් දීලා නැහැ. මේක සම්පූර්ණයෙන්ම වීඩියෝ එක බලන ඔයාලට ඩොකියුමන්ට්ස් ටික තනියම arrange කරගන්න ලේසි වෙන්න තමයි මේ විදිහට categorize කරලා තියෙන්නේ. ඉතින් මේකේ තියෙන පළවෙනි category එක තමයි personal documents කියන එක. අපි බලමු
personal document යටතේ ඔයා සූදානම් කරගන්න ඕන documents මොනවද කියන එක ගැන. number 1 current and previous passport. ඉතින් ඔයාගේ දැනට තියෙන passport එක සහ පරණ passport එකක් තියෙනවා නම් මේ පරණ passport එකත් මේකට අවශ්‍ය වෙනවා. මේකදී ස්පෙෂලි ඔයාලට වැදගත් වෙන දෙයක් තමයි ඔයා කලින් travel කරලා තියෙනවා නම් ඒ travel history එක. මොකද ඔයා මේ වගේ visa එකකට apply කරනකොට embassy එකෙන් ස්පෙෂලිම බලන දෙයක් තමයි ඔයාට හොඳ travel history එකක් තියෙන කෙනෙක්ද කියලා. ඉතින් එහෙම හොඳ travel history එකක් තියෙන කෙනෙක් නම් ඒගොල්ලෝ දන්නවා ඔයා අනිවාර්යයෙන්ම ඒ රටට ගියාට පස්සේ නැවත ලංකාවට return වෙනවා කියන එක. Number 2 two color photograph with white color background. මේ ෆොටෝ එකේ size එක තමයි අඟල් 2.2 size එක. ඉතින් ඔයාලා ෆොටෝස් දෙකක් print කරලා අරගෙන තියාගන්නත් ඕනේ. ඒ වගේම ඒ ෆොටෝ එකේ soft copy එක අවශ්‍ය වෙනවා අපිට DS160 form එක fill කරනකොට upload කරන්නත්. Number 3 previous visa copies. ඉතින් මම කලින් සඳහන් කරපු ආකාරයටම ඔයා කලින් වෙන රටවල් වලට travel කරලා තියෙනවා නම් ඔයාගේ immigration history එක මේ visa approval එකට ගොඩක් වැදගත් වෙනවා. එහෙම කලින් travel කරපු visas තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයා document කරනකොට ඒ කලින් කරපු visa ටිකත් documents වලට ඇතුළත් කරන්න. Number 4 travel health insurance. ඉතින් මේ travel health insurance එක මේ visa එකට අනිවාර්යයෙන්ම දෙන්න කියලා නැහැ. නමුත් අපි මේ travel health insurance එකක් දාන එක හොඳයි කියලා ඔයාලට recommend කරන්නේ. ගොඩක් දුරට මේ වගේ රටකට travel කරද්දී අපිට health issue එකක් ආවොත් එහෙම ඒ සඳහා විශාල මුදලක් වැය වෙනවා. ඉතින් visa office වගේ documents review කරනකොට ඔයා travel insurance එකක් දාලා තිබුණොත් ඔයාට cover letters වල සඳහන් කරන්න පුළුවන් යම්කිසි විදිහකින් මම travel කරන අතරතුර health issue එකක් ආවොත් ඒ සඳහා මට travel insurance එකක් තියෙනවා. ඉතින් මේ travel insurance එකෙන් මගේ සම්පූර්ණ health issues වල expenses cover කරනවා කියලා ඒකත් හොඳ plus point එකක් වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඒක නිසා අපි recommend කරනවා ඔයා visa apply කරනකොට පුළුවන් නම් travel health insurance එකකුත් include කරන්න කියලා. හැබැයි මේක අනිවාර්ය දෙයක් නෙමෙයි. Number 5 temporary flight ticket reservation. ඉතින් මෙතනදී ඔයාලා මතක තියාගන්න ඕන ticket reservation එක දානකොට කිසිම වෙලාවක මුදල් ගෙවීමක් කරලා ticket එක issue කරපු ticket එක visa එකට දාන්න එපා. මොකද embassy එකෙන් පැහැදිලිව සඳහන් කරලා තියෙනවා visa එක එන්න කලින් ticket issue කරන්න එපා. එහෙම issue කරපු අවස්ථාවකදී visa එක reject වුණොත් එහෙම air ticket එක සඳහා වෙන lost එක සම්බන්ධයෙන් embassy එක කිසිදු වගකීමක් බාරගන්නේ නැහැ කියලා. ඉතින් අපිත් recommend කරනවා කිසිම වෙලාවක visa එකක් ලැබෙන්න කලින් මොන රටට වුණත් visa එකක් ලැබෙන්න කලින් ticket එකක් issue කරගන්න එපා. visa එක ආවට පස්සේ ඔයාගේ ticket එක issue කරගන්න. ඉතින් ඔයා visa එක apply කරනකොට නම් తాවකාලික ticket itinerary එකක් ඔයාලට දාන්න පුළුවන්. తాවකාලික ticket itinerary එකක් ඔයාලට ticket කරන agent කෙනෙක්ගෙන් එහෙම නැත්නම් අපෙන් අවශ්‍ය නම් ලබා ගන්නත් පුළුවන්. ඉතින් ඒ විදිහට ticket itinerary එකක් ඔයා දාන්න ඕනේ. Number 6 hotel reservation or proof of accommodation. ඉතින් ඔයා ඒ රටට ගියාට පස්සේ නැවතිලා ඉන්නේ කොහෙද කියන එක සම්බන්ධයෙන් accommodation proof එකක් දෙන්න අවශ්‍ය වෙනවා. මේකට ඔයාට hotel booking confirmation එකක් දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් පුළුවන් relative කෙනෙක් වගේ ඉන්නවා නම් එයාගේ passport bio page copy එකක්, bill improvement එකක්, ඒ වගේම rental agreement එකක් අන්න ඒ වගේ දෙයක් දෙන්න පුළුවන් ඔයාට proof of accommodation වශයෙන්. Number 7 cover letter and daily planned activities for the stay. ඉතින් cover letter එක කියන්නේ මොකක්ද කියලා කියනවා නම් cover letter එකේ සඳහන් කරන්න ඕන ඔයාගේ නම, passport number එක, ඇයි යන්නේ, කොච්චර දවසක් ඉන්නවද, කොහොමද ඒකට මුදල් වියදම් කරන්නේ, ආපහු ලංකාවට අනිවාර්යෙන් එනවා. මෙන්න මේ වගේ දේවල් පැහැදිලිව සඳහන් කරලා තියෙන්න ඕනේ. ඒ වගේම ඔයා ඒ රටට ගියාට පස්සේ දවස ගානේ මොනවද කරන්න කියන එක day to day plan activities වෙනම සඳහන් කරලා මොනවද කරන්න කියන එක ගැන පැහැදිලිව සඳහන් කරලා daily plan activity එකක් ඔයා ඉදිරිපත් කරන්න ඕනේ. Number 8 social media link. මේකට අදාළ වෙනවා Facebook, LinkedIn, Twitter and YouTube. ඉතින් ඔයාගේ social media links මොනවා හරි තියෙනවා නම් profession එක සම්බන්ධ දෙයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන achievement කරපු දෙයක් ගැන වෙන්න පුළුවන්. YouTube channel එකක් වෙන්න පුළුවන්. ඉතින් මේවල links තියෙනවා නම් ඒ links දාන එකත් ගොඩක් වැදගත් වෙයි. මොකද visa office එකට ඔයා cover letter එකේ දාලා තියෙන යම්කිසි දෙයක් ගැන verify කරගන්න ඕන වුණොත් ඔයාට පුළුවන් cover letter එකේම සඳහන් කරන්න මෙන්න මේ මගේ social media links වලින් ගිහිල්ලා check කරලා බලන්න පුළුවන්. මම මේ සඳහන් කරලා තියෙන දේ ගැන proofment මගේ social medias වල තියෙනවා කියලා. ඒක නිසා ඔයා පුළුවන් නම් professional දේවල් සම්බන්ධයෙන් ඔයාගේ social media links උනත් ඇතුළත් කරන්න. ඒකත් වැදගත් වෙයි කියලා අපි විශ්වාස කරනවා. Number 9 retired කෙනෙක්ට අවශ්‍ය කරන document එකක් තමයි අපි මෙතන සඳහන් කරන්නේ
pension statement for the last 6 months, pension ID, proof of regular income granted by ownership or property or business. ඉතින් retired කෙනෙක් නම් එයාට පුළුවන් එයාගේ පහුගිය මාස 6 pension statement එක ඉදිරිපත් කරන්න. ඒ වගේම retired ID එක ඊට අමතරව වෙන මොනවා හරි business එකකින් හෝ වෙන විදිහකින් එයාට income හම්බ වෙනවා නම් income එකක් generate වෙනවා නම් උදාහරණයක් විදිහට අපි හිතමු එයා හදපු building එකක් rent කරලා තියෙනවා. එතකොට rent එකේ income එකක් එනවනේ වෙනම. අන්න ඒ වගේ other income තියෙනවා නම් ඒ වල proof උත් දෙන්න ඕනේ. number 10 student කෙනෙක්ට අවශ්‍ය කරන document තමයි මෙතෙන්ද කියන්නේ. ඔයා student කෙනෙක් නම් letter of school or university confirming the permitted leave, student ID, university selection letter, university enrollment letter. ඉතින් family එකක් වගේ යන අවස්ථාවකදී අපි හිතමු අම්මයි තාත්තයි දුවයි පුතයි යනවා කියලා. ඉතින් මේ වගේ අවස්ථාවකදී දුව හරි පුතා හරි දෙන්නගෙන් එක්කෙනෙක් ඉස්කෝලේ යනවා වෙන්න පුළුවන්, නැත්නම් යුනිවර්සිටි එක වෙන්න පුළුවන්. ස්කූල් යන කෙනෙක් නම් පුළුවන් ස්කූල් එකෙන් leave approval letter එකක් ගන්න. ඒ වගේම යුනිවර්සිටි එකක ඉන්න කෙනෙක් නම් ඒ ළමයාට පුළුවන් යුනිවර්සිටි එකෙන් යුනිවර්සිටි ID එක, leave approval letter එකක්, university selection letter එක මෙන්න මේ වගේ දේවල් ඉදිරිපත් කරන්න. Number 11 educational certificate such as degree certificate with transcript, diploma certificate. ඉතින් මේ documents දානකින් අපි බලාපොරොත්තු වෙන්නේ මේ visa එක apply කරන applicant හොඳ educated කෙනෙක් කියලා ඔප්පු කරන එක. ඔයාලට මොනවා හරි degree එකක් තියෙනවා නම් එහෙම නැත්නම් වෙන මොනවා හරි courses කරපු වල certificates තියෙනවා නම් ඒවත් ඇතුළත් කරන එක වැදගත් වෙයි කියලා අපි විශ්වාස කරනවා visa approval එකට. Number 12 identity card with English translation. ඉතින් ඔයාගේ national ID එක අලුත් එකක් නම් අලුත් ID එකේ සිංහල, ඉංග්‍රීසි, තමිල් කියන language තුනෙන්ම details ටික print කරලා තියෙනවා. හැබැයි ඔයාගේ තියෙන පරණ ID එකක් නම් ඒ කියන්නේ අර කහ පාට ආපු ID එකක් තියෙනවනේ. ඒ ID එක නම් ඒකේ English translation එකක් අනිවාර්යයෙන් ඉදිරිපත් කරන්න. එහෙම නැතුව අලුත් ID එක නම් නැවත English translation අවශ්‍ය වෙන්නේ නැහැ. තියෙන ID එකම ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ documents ටික තමයි අපි personal document කියන category යටතේ list කරලා තියෙන්නේ. ඊළඟට අපි යන් ඊළඟ category එකට number 2 proof of family ties and significant assets. ඉතින් මෙතනදී අපි බලාපොරොත්තු වෙන්නේ ඔයාගේ family එකත් එක්ක තියෙන relationship එකට අදාළ document සහ ඔයාගේ නමට මොනවා හරි වත්කම් තියෙනවා නම් අන්න ඒ වගේ දේවල් ඉදිරිපත් කරන එක. අපි බලමු මේ category එක යටතේ මොනවද තියෙන්නේ කියලා. number 1 passport bio page of the family members. ඉතින් ඔයත් එක්ක travel කරන හෝ නොකරන ඔයාගේ family එකේ අනිත් members ලාට passport තියෙනවා නම් ඒගොල්ලන්ගේ passport bio pages ඔයාගේ document එක include කරන්න. Number 2 applicant birth certificate Sinhala and English translation. ඉතින් ඔයාගේ birth certificate එකේ සිංහල එක සහ ඒකේ English translation එකත් ඉදිරිපත් කරන්න. අපි හිතමු birth certificate එකේ original එකම English වලින් තියෙනවා කියලා. ඉතින් ඒ වගේ අවස්ථාවකදී නම් නැවත translation අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතන අපි අදහස් කරන්නේ original birth certificate එක සිංහලෙන් තියෙනවා නම් ඒක English වලට translate කරලා ඉදිරිපත් කරන්න. translate කරන්න ඕනේ කාගෙන්ද කියන ප්‍රශ්නේ එනවා නම් translate කරගන්න ඕනේ zone translator කෙනෙක්ගෙන්. ඉතින් zone translators ලා හැම city එකකම වගේ ඉන්නවාට පුළුවන් ඒ zone translator කෙනෙක්ගෙන් ඔයාගේ birth certificate එක translate කරගන්න. number 3 children birth certificate and English translation. ඉතින් මෙතනදී අදහස් කරන්නේ අපි හිතමු family එක අම්මයි තාත්තයි ළමයයි ඉන්නවා. හැබැයි තාත්තා විතරයි travel කරන්නේ. ඉතින් මේ වගේ අවස්ථාවකදී තාත්තට පුළුවන් තමන්ගේ ළමයින්ගේ birth certificate සහ ඒවල English translation ඉදිරිපත් කරන්න. මේකෙදි බලාපොරොත්තු වෙන්නේ තමන් ආපහු ලංකාවට එන්න තරම් reasons ලංකාවේ තියෙනවා කියන එක prove කරන්න. number 4 marriage certificate and English translation. ඉතින් මෙතනදිත් කලින් සඳහන් කරා වගේම මේ marriage certificate ඉදිරිපත් කරන එකනොත් බලාපොරොත්තු වෙන්නේ නැවත ලංකාවට එන්න තරම් return to home country කියන එකට අදාළ proofment දෙන එක. තමන්ගේ marriage certificate එක සිංහලෙන් තියෙනවා නම් ඒකේ English translation එකකුත් එක්ක ඉදිරිපත් කරන එක තමයි හොඳම දේ. ඒක නිසා අනිවාර්යයෙන්ම English translation එකක් ගන්න. marriage certificate එක සිංහලෙන් නම් තියෙන්නේ. English translation එක කලින් සඳහන් කරා වගේම zone translator කෙනෙක්ගෙන් ඔයාට කරගන්න පුළුවන්. number 5 death certificate of spouse father or mother. අපි හිතමු couple එකක් ඉන්නවා husband and wife. හැබැයි wife නැති වෙලා. ඉතින් ඒ වගේ අවස්ථාවකදී husband නම් travel කරන්න යාට පුළුවන් wife ගේ death certificate එක ඉදිරිපත් කරන්න. ඒ වගේම family එකක් යන අවස්ථාවකදී අපි හිතමු ළමයි යනවා. හැබැයි අම්මා හරි තාත්තා හරි දෙන්නගෙන් එක්කෙනෙක් නැති වෙලා මේ වෙනකොට. ඉතින් ඒ වගේ අවස්ථාවකදී ළමයිගේ documents දානකොට ඒගොල්ලන්ට පුළුවන් අම්මගේ හෝ තාත්තගේ death certificate එක ඉදිරිපත් කරන්න. ඒ වගේම යාළුවනේ හොඳට මතක තියාගන්න ඔයා මොන විදිහේ document එකක් ඉදිරිපත් කරත් ඒ document එක සිංහලෙන් නම් තියෙන්නේ අනිවාර්යයෙන්ම ඒකේ English translation එකක් ඉදිරිපත් කරන්න ඕනෙමයි.
Number 6. 10 pictures with family members, parent, wife, children. ඉතින් මෙතනදී අපි අදහස් කරන්නේ ඔයා මැරි කරලා ඉන්න කෙනෙක් නම් ඔයාට ළමයි ඉන්නවා නම් එහෙම නැතුව අම්මා තාත්තා එක්ක නම් ජීවත් වෙන්නේ මේ කොහොම වුණත් කමක් නැහැ. ඔයාගේ ෆැමිලි එකත් එක්ක ඔයාගේ තියෙන රිලේෂන්ෂිප් එක ගොඩක් ශක්තිමත් කියලා පෙන්වන්න තමයි මේ විදිහේ පික්චර්ස් කීපයක් ඉන්ක්ලූඩ් කරන එක හොඳයි කියලා අපි රෙකමන්ඩ් කරන්නේ. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් නම් අඩුම තරමේ පික්චර්ස් 10ක් විතරවත් මේ ડોකියුමන්ට් එක ඉන්ක්ලූඩ් කරන්න. ඔයා ෆැමිලි එකත් එක්ක ට්‍රිප් එකක් ගිය අවස්ථාවක් වෙන්න පුළුවන්. නැත්නම් ෆැමිලි එකේ කට්ටියත් එක්ක බර්ත්ඩේ එකක් සෙලිබ්‍රේට් කරපු එකක් වෙන්න පුළුවන්. නැත්නම් සාමාන්‍ය ගෙදර ඉන්නකොට අම්මා තාත්තා එක්ක ගත්ත ෆොටෝස් වෙන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. ස්පෙෂල් මූවමන්ට් එකක් වෙන්නම අවශ්‍ය නැහැ. ෆැමිලි එකත් එක්ක ඔයා එකට ඉන්න ෆොටෝස් 10ක් විතරවත් පුළුවන් නම් ඉදිරිපත් කරන්න. ඉතින් ඒකත් ගොඩක් වැදගත් වෙනවා වීසා ඔෆිසර්ට ෆැමිලි එකත් එක්ක ඔයාගේ තියෙන රිලේෂන්ෂිප් එක කොයිතරම් දුරට ශක්තිමත් එකක්ද කියලා ඔප්පු කරන්න. Number 7. Evidence of assets owned in your home country. මේකට අදාළ වෙනවා land, vehicle, house. ඉතින් මෙතනදී අදහස් කරන්නේ ඔයාගේ නමට මොනවා හරි බත්කම් තියෙනවා නම් උදාහරණයක් විදිහට ගයක් වෙන්න පුළුවන්, ඉඩමක් වෙන්න පුළුවන්, වාහනයක් වෙන්න පුළුවන්. මේ වගේ assets තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒ වල ડોකියුමන්ට්ස් ඉදිරිපත් කරන්න. මොකද ඒක ගොඩාක් වැදගත්. ඔයා ආපහු ලංකාවට එනවා කියන එක ප්‍රූව් කරන්න වීසා ඔෆිසර් වැඩිපුරම බලන්නේ යම්කිසි පුද්ගලයෙක් ඒ රටට ගියාට පස්සේ නැවත එයාට ලංකාවට එන්න තරම් තියෙන රීසන්ස් මොනවද? එයාගේ ෆයිනෑන්ෂියල් පැත්ත හොඳට තියෙනවද? ෆැමිලි බෑග්ග්‍රවුන්ඩ් එක කොහොමද? ආපහු ලංකාවට ඇවිල්ලා මෙයාට ෆැමිලි එකේ බලා කියා ගන්න කවුරුත් ඉන්නවද? ඉතින් මෙන්න මේ වගේ දේවල් තමයි ස්පෙෂලින්ම බලන්නේ. ඒක නිසා ඔයාට වත්කම් මොනවා හරි තියෙනවා නම් ඒවා ඉදිරිපත් කරන්න වැලිඩේෂන් රිපෝට් එකකුත් එක්ක. මොකද වැලිඩේෂන් රිපෝට් එකක් දැම්මාට පස්සේ අපි දන්නවා ඒකේ වර්තමාන වෙළඳපොළ වටිනාකම වැලිඩේෂන් රිපෝට් එකෙන් බලා ගන්න පුළුවන්. එතකොට වීසා ඔෆිසර්ටත් හිතා ගන්න පුළුවන් මෙයාට ප්‍රමාණවත් තරම් මුදල් සහ වත්කම් තියෙනවා. ඒක නිසා ඒ රටේ නැවතිලා ඉන්න අවශ්‍යතාවයක් නැහැ කියන එක. ඊළඟට අපි යනවා proof of employment කියන කැටගරි එකට. අපි බලමු මේ කැටගරි එක යටතේ ඔයා arrange කරගන්න ඕන documents මොනවද කියලා. Number 1. Employment confirmation letter. ඉතින් ඔයා රැකියාවක් කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් ඔයා වැඩ කරන තැනින් employment confirmation letter එකක් ලබා ගන්න. මේ letter එකේ ඔයා සඳහන් කරන්න ඕන දේවල් මොනවද කියලා කියනවා නම් ඔයාගේ නම, ඔයාගේ passport number එක, ඔයාගේ position එක, කොච්චර කාලයක් ඔයා මේ කම්පැනි එකේ වැඩ කරනවද, ඒ වගේම ඔයාගේ දැනට තියෙන responsibilities මොනවද සහ ඔයා ටුවර් එක ගිහිල්ලා ආපහු ලංකාවට එන එක කොච්චර කම්පැනි එකට වැදගත්ද කියන එක අනිවාර්යෙන් සඳහන් කරන්න. ඒක ගොඩක් වැදගත් වෙනවා ඔයාගේ visa approval එකට. Number 2. business card, office ID. ඉතින් ඔයාට business card එකක් තියෙනවා නම් ඒකත් ඔයාගේ documents වලට arrange කරගන්න පුළුවන්. ඒ වගේම office ID එකක් දීලා තියෙනවා නම් ඒ office ID එකත් අනිවාර්යෙන්ම ඔයාගේ documents එක ඉදිරිපත් කරන්න. Number 3. employment contract, appointment letter. ඉතින් ඔයා වැඩ කරන තැනින් ඔයාට contract එකක් දීලා තියෙනවා නම් ඒ වගේම appointment letter එකක් ඔයාට හම්බෙලා තියෙනවා නම් මේ document උත් අනිවාර්යෙන්ම ඔයා visa apply කරන documents වලට එකතු කරගන්න අමතක කරන්න එපා. Number 4. last 6 month salary pay slips. ඉතින් මේ pay slip එකත් ගොඩක් වැදගත්. මොකද ඒකෙන් අපිට prove කරන්න පුළුවන් ඔයාට හොඳ salary එකක් හම්බෙනවා සහ ඔයාට regularly every month මේ salary එක දිගටම හම්බෙනවා කියන එක prove කරන්න පුළුවන් අපිට මේ pay slips දාන එකෙන්. ඒක නිසා last 6 month at least or last 6 month salary pay slips ඔයාගේ documents ටිකට එකතු කරන්න අමතක කරන්න එපා. Number 5. EPF ETF slips for the last 3 years. ඉතින් ඔයාගේ company එකෙන් EPF ETF deduct වෙනවා නම් අනිවාර්යෙන්ම මාට අවුරුද්දකට සැරයක් EPF ETF slips හම්බෙනවා ඇති. අන්න ඒ slips පහුගිය අවුරුදු 3 පුරාවට ඔයාට හම්බුණ EPF ETF slips ටිකත් ඔයාගේ documents ටිකට එකතු කරන්න. Number 6. EPF balance confirmation letter from the EPF department. ඉතින් ඔයාගේ EPF ETF deduct වෙනවා නම් මම පස්වෙනියට සඳහන් කරපු slips වලට අමතරව EPF ETF slips වලට අමතරව ඔයාට පුළුවන් EPF department එකෙන් request කරලා EPF balance confirmation letter එකක් ගන්න. ඒක ඇත්තටම මාස ගාණක් යන වැඩක් නෙමෙයි. ඔයා department එකට ගියොත් එක දවසක් ඇතුළත මේ balance confirmation letter එක ගන්න පුළුවන්. Number 7. EPF history report from EPF department for the past 3 years. ඉතින් පහුගිය අවුරුදු 3 පුරාවට ඔයාගේ EPF contribution එකේ history report එකකුත් ඔයාට EPF department එකෙන් ගන්න පුළුවන්. ඒකත් ඔයාට දවසක් ඇතුළත ගන්න පුළුවන්. ලොකු දෙයක් නෙමෙයි, මාස ගණන් යන වැඩක් නෙමෙයි. ඉතින් පුළුවන් නම් ඔයා අනිවාර්යයෙන්ම ඒ document එකත් ඔයාගේ document වලට එකතු කරන්න visa එක apply කරනකොට. මොකද ඒකත් ගොඩක් වැදගත් වෙනවා. ඔයා දැනට කරන රැකියාව මොන තරම් දුරට ස්ථාවර රැකියාවක්ද කියන එක සහ කම්පැනි එකත් කොයිතරම් දුරට ස්ටේබල්ද කියන එක ඔප්පු කරන්න අපිට ගොඩක් වැදගත් වෙනවා මේ EPF history report එක සහ
EPF balance confirmation letter එක. Number 8 personal income tax payment slips for the past 3 years. ඉතින් ආ personal income tax ගෙවන කෙනෙක් නම් ඒ වල slips පහුගිය අවුරුදු 3ක් පුරාවට ඔයා tax ගෙවපු වල slips ඉදිරිපත් කරනවා නම් ඒකත් ගොඩක් හොඳයි. මොකද ඔයා tax ගෙවන්න තරම් ආදායමක් තියෙන පුරවැසියෙක් කියලා අපිට පුළුවන් visa officer prove කරන්න. ඒක නිසා tax payment slips තියෙනවා නම් ඒවත් අනිවාර්යයෙන්ම ඉදිරිපත් කරන්න අමතක කරන්න එපා. Number 9 last 6 month updated personal bank statement with the balance 500,000 to 1 million. ඉතින් මේ bank statement එක අපේ අය ගොඩක් පටල ගන්න තැනක්. මොකද සමහර ලාවට හිතනවා bank statement එකේ final balance එක මිලියන 5ක් විතර තිබ්බොත් එහෙම නැත්නම් කෝටියක් විතර දාලා ඒ විදිහට bank statement එක දුන්නොත් මට visa එක හම්බෙයි කියලා. හොඳට මතක තියාගන්න යාළුවනේ අපි bank එකේ final balance එක කෝටියක් පෙන්නුවත් වැඩක් නැහැ. ආපස්සට මාස 6ක් ඔයාගේ bank statement එක study කරනකොට ඒකේ තියෙන transaction ගොඩක් low නම් example එකක් විදිහට අපි හිතමු ඔයාගේ හැම මාසෙකම balance එක රුපියල් 30000ක් වගේ තමයි දිගටම පහුගිය මාස 6 ඉතුරු වීගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එහෙම ඉතුරු වීගෙන ආපු කෙනා visa එක apply කරන්න දවස් 10කට විතර කලින් එකපාරටම මිලියනයක් හරි මිලියන 5ක් හරි කෝටියක් හරි දානවා කියලා හිතන්නකෝ. එතකොට ඒක sudden deposit එකක් විදිහට තමයි bank statement එකේ record වෙලා තියෙන්නේ. දැන් මේක බලන visa officer නෙමෙයි අපි වුණත් බැලුවම තේරෙනවා මේක visa එක ගන්නම එකපාර දාපු මුදලක් මිසක් දැනට ඔයා කරන රැකියාවත් එක්ක මෙච්චර මුදලක් ප්‍රායෝගිකව ඉතුරු කරන්න බෑ කියලා. ඒක නිසා ඔයා visa වලට bank statement එකක් දෙනකොට හොඳට මතක තියාගන්න ඒ bank statement එකේ final balance එක ඔයාගේ ආපස්සට මාස 6ක transaction බලනකොට ප්‍රායෝගිකව තියෙන්න පුළුවන් balance එකක් වෙන්න ඕනේ. දැන් රුපියල් 30000 ගානේ balance එකක් ගෙනියන කෙනෙක්ට එකපාර මිලියනයක් එන්න විදියක් නැහැනේ කොහොමත්. අන්න ඒ වගේ. අපි හිතමු ෆයිනල් බැලන්ස් එක හැම මාසෙකම ලක්ෂ 2.5 3 වගේ ඉතුරු වෙච්ච කෙනෙක් ඉන්නවා කියලා. එතකොට එයාගේ මාස 6කින් විතර පස්සේ බැලන්ස් එක මිලියනයක් හෝ මිලියන 2ක් වෙන එක ප්‍රශ්නයක් නැහැ. මොකද ඒක වෙන්න පුළුවන් දෙයක්. හැබැයි 30 40000ක් ඉතුරු වෙලා අවසාන මාසේ එහෙම නැත්නම් අපේ ස්ටේට්මන්ට් එක ගන්න මාස වෙනකොට එකපාරට මිලියන 2ක් 3ක් දැම්ම කියන්නේ ඒක බොරුවක් කියන එක දන්නවා. ඒක ස්වභාවිකව ඔයා ඉතුරු කරලා ගත්ත amount එකක් නෙමෙයි කියන එක visa officer තේරෙනවා. ඒක නිසා ගොඩක් ලොකුවට සල්ලි පෙන්නවා කියලා visa එක හම්බෙන්නේ නැහැ කියන එකත් මතක තියාගන්න. ඔයා පෙන්නන මුදල කීයක් වුණත් ඒක ප්‍රායෝගිකව ඔයාගේ bank statement, ඔයාගේ salary pay slips, එතකොට ඔයාට වෙන other regular incomes තියෙනවා නම් උදාහරණයක් විදිහට ඔයාගේ vehicle එකක් rent කරලා එන income එකක්, ඔයා building එකක් rent කරලා එන income එකක්, මෙන්න මේ වගේ ඔයාගේ දැනට generate වෙන income වල එකතුවක් විදිහට ඒ වගේ amount එකක් එන්න පුළුවන් කියලා, ඒක possible කියලා visa officer තේරෙන්න ඕනේ. එහෙම නැතුව ලොකු ගණන් දැම්ම කියලා කිසිම තේරුමක් වෙන්නේ නැහැ. ඉතින් embassy එක කිසිම අවස්ථාවක exact amount එකක් දීලා නැහැ. මෙන්න මේ මුදල තමයි හරියටම final balance එක විදිහට තියෙන්න ඕන කියලා. ඒක ඇත්තටම purpose එකත් එක්ක වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට අපි හිතමු ඔයා යන්න බලාපොරොත්තුෙන් ඉන්න country එකේ දැනට ඔයාගේ දුව හරි පුතා හරි අවුරුදු 3ක විතර course එකක් කරනවා. එතකොට ඔයා visa එක apply කරනවා මාස 6කට හරි අවුරුද්දකට හරි පුතා හරි දුව හරි නිතර බලන්න යන්න ආස හිතන හින්දා තමන්ගේ දරුවනේ. එතකොට බලන්න යන්න ආසයි. ඒක emotional fact එකක්. ඉතින් ඒ වගේ දෙයකදී bank balance එකට වඩා visa officer බලන්නේ එහි ඉගෙන ගන්න student ගේ details හරියට තියෙනවද කියන එක. එතකොට ඒ වගේ අවස්ථාවකදී bank balance එක ලොකුවටම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඒක emotional fact එකක්. මොකද දෙමාපියෝ අම්මලා තාත්තලා මොන රටක හිටියත් තමන්ගේ දරුවෝ ඒගොල්ලන්ට පුළුවන්කමක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම බලන්න යනවා. ඉතින් ඒ වගේ අවස්ථාවකදී bank balance එක කියන එක ලොකුවටම බලපාන්නේ නැහැ. මේක ඇත්තටම ඔයා යන purpose එක සහ ඔයාගේ තියෙන background එකත් එක්ක මේ bank balance එක නිතරම change වෙනවා. ඒකට exact amount එකක් නැහැ. ඒක depend වෙන්නේ ඔයා යන purpose එක සහ ඔයා නැවතිලා ඉන්න දවස් ගානත් එක්ක විතරයි. Number 10 bank balance confirmation letter. ඉතින් මේ bank balance confirmation letter එක කියලා කියන්නේ ඔයා ගත්ත bank statement එක තියෙනවානේ. මේ bank statement එකේ තියෙන final balance එක ඇත්තටම තියෙනවා කියලා confirm කරලා ගන්න letter එක. ඒක ඕන bank එකකින් ඔයාලට ගන්න පුළුවන්. visa අවශ්‍යතාවයකට bank balance confirmation letter එකක් ඕන කියලා ඒ bank එකේ ඉන්න officer කෙනෙක්ට හරි manager මහත්තයාට හරි කියන්නේ. එතකොට ඒ bank balance confirmation letter එක ඔයාලට ගන්න පුළුවන්. Number 11 fixed deposit slips. ඉතින් ඔයා ස්ථාවර තැන්පතු දාලා තියෙනවා නම් ඒ ස්ථාවර තැන්පතු වල slips අනිවාර්යෙන් ඉදිරිපත් කරන්න. ඒක ගොඩක් වැදගත්. ඒක නිසා ස්ථාවර තැන්පතු තියෙනවා නම් ඒවත් අනිවාර්යයෙන්ම ඔයාගේ documents ටිකට එකතු කරගන්න. Number 12 10 photo evidence company staff achievement award winning. ඉතින් මෙතනදී අදහස් කරන්නේ ඔයා වැඩ කරන company එකේ staff එකත් එක්ක ගත්ත photos කීපයක්. එහෙම නැත්නම් ඔයාලේ company එක මොකක් හරි award එකක් win කරා නම් අන්න ඒ වගේ අවස්ථාවකදී ගත්ත photos කීපයක්.
අපි හිතමු එක මාසෙක බෙස්ට් එම්ප්ලොයි වුණා කියලා. අන්න ඒ වගේ වෙලාවක ගත්ත ෆොටෝ එකක්. ඉතින් මෙන්න මේ වගේ ෆොටෝස් 10ක් විතර ඔයා වැඩ කරන එන්වයරන්මන්ට් එකට අදාළව ඇතුළත් කරන්න ඒකත් ගොඩක් හොඳ එවිඩන්ස් එකක් ප්ලස් පොයින්ට් එකක් ඔයා දැන් කරන රැකියාවේ ස්ථාවරත්වය සහ ඔයා කොයිතරම් දුරට රැකියාවට කැප වෙලා වැඩ කරනවද කියන එක ප්‍රූව් කරන්න පුළුවන් නම් ඔයා ෆොටෝස් 10ක් විතර ඔයාගේ ડોකියුමන්ට් චෙක්ලිස්ට් එකට ඇතුළත් කරගන්න. Number 13 evidence of the ongoing financial commitment such as leasing personal loan. ඉතින් මේකත් ගොඩක් වැදගත් පොයින්ට් එකක්. සමහර අය හිතනවා බැංක් ස්ටේට්මන්ට් එකත් හරි එම්ප්ලොයිමන්ට් ලෙටර් එකත් හරි මේ ඔක්කොම හරියට තිබ්බාම හරි. හැබැයි මගේ පර්සනල් ලෝන් එකක් යනවා එහෙම නැත්නම් ලීසින් එකක් යනවා. මේක මම වීසා එක දාන අවස්ථාවේදී කියන්න ඕනේ නැහැ. එහෙම කිව්වොත් මගේ වීසා එකට ප්‍රශ්නයක් වෙයි. ඒක නිසා මගේ ලීසින් එක එහෙමත් නැත්නම් ලෝන් එක ගැන කියන්නේ නැතුව මම වීසා එක ඇප්ලයි කරනවා කියලා ඒ වැඩේ කරන්න එපා. ඔයා හැම වෙලාවකම ඔයා දෙන තොරතුරු විනිවිදභාවයකින් යුක්තව තොරතුරු ලබා දෙන්න. එතකොට තමයි වීසා ඔෆිසරට ඔයා ගැන පැහැදිලි රූපයක් ලැබෙන්නේ. එහෙම නැතුව අපි අපේ ඩීටේල්ස් එහෙම නැත්නම් ෆයිනෑන්ෂියල් ස්ටේටස් හංගලා කියලා පස්සේ ඒක වීසා ඔෆිසර් දැනගත්තොත් එතකොට බොහෝ දුරට ඔයාගේ වීසා එක රිජෙක්ට් කරන්න ඉඩ තියෙනවා. උදාහරණයක් මම කියන්නම්. ඔයාගේ බැංක් ස්ටේට්මන්ට් එකේ හැම මාසෙකම රුපියල් 45000ක මුදලක් ලීසින් හරි ලෝන් හරි විදියට ඩිඩක්ට් වෙලා තියෙනවා කියලා හිතන්නකෝ. හැබැයි ඔයාගේ කවර් ලෙටර් එකේ සඳහන් කරන්නේ නැහැ මට මෙහෙම ලීසින් එකක් තියෙනවා නැත්නම් ලෝන් එකක් තියෙනවා මාසෙකට සැරයක් මගේ සැලරි එකෙන් මෙන්න මෙච්චර ගණක් අඩු වෙලා තමයි මට මෙන්න මේ වගේ මුදලක් එන්නේ කියලා. මේක ඔයා කවර් ලෙටර් එකේ දාන්නේ නැහැ. එහෙම නැත්නම් ඔයා ෆයිනෑන්ෂියලි ඔයාගේ ෆයිනෑන්ෂියල් ස්ටේටස් එක එක්ස්ප්ලেইন කරන ලෙටර් එක දාන්නෙත් නැහැ. හැබැයි බැංක් ස්ටේට්මන්ට් එක බලපු ගමන්ම වීසා ඔෆිසරට තේරෙනවා මෙයා ලීසින් හරි නැත්නම් ලෝන් එකක් හරි අරගෙන මාස් පතා මෙච්චර මුදලක් ඒකෙන් අඩු වෙලා තියෙනවා. එතකොට මෙච්චර මුදලක් අඩු වෙනවා නම් මෙයාගේ පඩියත් එක්ක මේ වගේ ගණක් බැංක් ස්ටේට්මන්ට් එකේ ඉතුරු වෙන්න විදිහක් නැහැ. ඉතින් ඒක නිසා ඒ වගේ නිගමන වලට වීසා ඔෆිසරට එන්න තියන්නේ නැතුව එහෙම මොනවා හරි තියෙනවා නම් ඔයාගේ ongoing financial commitment තියෙනවා නම් ඒවා ඔයාගේ cover letter එකේ වෙනම පොඩි topic එකක් දාලා explain කරන්න මට මෙන්න මේ වගේ commitment එකක් තියෙනවා මෙන්න මේ වගේ මුදලක් මගේ monthly අඩු වෙනවා මෙන්න මේ වගේ මුදලක් තමයි මගේ දැනට saving විදියට එන්නේ කියන එක පැහැදිලිව දාන්න කිසිම තොරතුරක් හංගලා දාන්න එපා මොකද එහෙම වුණොත් ඒක documents වලදී වීසා ඔෆිසරට capture වුණොත් එහෙම ඔයාගේ වීසා එක රිජෙක්ට් වෙන්න තියෙන percentage එක ටිකක් වැඩි. ඊළඟට හතරවෙනි කැටගරි එකේ තියෙන්නේ proof of business company. ඒ කියන්නේ ඔයා කම්පැනි එක ඕන කෙනෙක් නම් කම්පැනි එක ඩිරෙක්ටර් කෙනෙක් නම් අන්න ඒ වගේ කෙනෙක්ට දෙන්න ඕන ડોකියුමන්ට්ස් ටික තමයි මේ කැටගරි එකෙන් අපි විස්තර කරන්නේ. number 1 sponsor letter. ඉතින් මේ sponsor letter එක අදාළ වෙන්නේ ඔයාගේ කම්පැනි එකෙන් ඔයාගේ ටුවර් එකට අදාළ සම්පූර්ණ වියදම් දරනවා නම් විතරයි. ඒ විදිහට වියදම් දරනවා නම් ඔයාට පුළුවන් කම්පැනි එකෙන් ස්පොන්සර් ලෙටර් එකක් ගන්න. ඒ ස්පොන්සර් ලෙටර් එකේ ඔයාගේ නම, පාස්පෝර්ට් නම්බර් එක, ඇයි කම්පැනි එකෙන් ඔයාට ස්පොන්සර් කරන්නේ, කොච්චර මුදලක් ඔයාගේ ටුවර් එක වෙනුවෙන් කම්පැනි එක වෙන් කරනවද, මෙන්න මේ වගේ ඩීටේල්ස් ටිකක් සඳහන් කරලා ස්පොන්සර් ලෙටර් එකක් ඉදිරිපත් කරන්න පුළුවන් ඔයාගේ කම්පැනි එක ඔයාගේ ටුවර් එකට සම්පූර්ණ වියදම් දරන අවස්ථාවකදී. Number 2 guarantee letter from the company confirming return to Sri Lanka. ඉතින් ඒ වගේම ඔයාගේ කම්පැනි එකෙන් ඔයා නැවත ලංකාවට එනවා කියලා ගැරන්ට් කරලා ගැරන්ට් ලෙටර් එකක් ගන්න පුළුවන් නම් ඒක ගොඩක් වැදගත් ඔයාගේ මේ වීසා අප්‍රූවල් එකට. මොකද එතකොට කම්පැනි එකෙන්ම කියනවා මෙයා අපේ කම්පැනි එකට ගොඩක් අවශ්‍යයි, මෙයා නැතුව කම්පැනි එකේ වැඩ ටික කරගන්න අමාරුයි, මෙයා තමයි සම්පූර්ණ කම්පැනි එකේ ඔපරේෂන් එක බලන්නේ, ඒක නිසා මේ පුද්ගලයා අනිවාර්යයෙන්ම මේ ටුවර් එක ඉවරලා නැවත ලංකාවට එනවා කියලා අපි වග කියනවා කියන එක සඳහන් කරලා කම්පැනි එකෙන් ලෙටර් එකක් දානවා නම් ඒකත් හොඳ ප්ලස් පොයින්ට් එකක් ඔයාගේ වීසා අප්‍රූවල් එකට. Number 3 6-month updated company bank statement with the balance 500,000 to 1 million. ඉතින් මෙතනදිත් මං කලින් bank statement කතාවේදී සඳහන් කරපු ආකාරයටම sudden deposit කරන්න එපා. ඒක තේරුමක් නැති වැඩක්. කම්පැනි එකක් වුණත් කම්පැනි එකේ ආපස්සට මාස 6ක් බලද්දී ඔයා ෆයිනලි පෙන්නන amount එක කම්පැනි එකේ ඇත්තටම ප්‍රායෝගිකව බැලුවොත් ඉතුරු කරගන්න පුළුවන් amount එකක් වෙන්න ඕනේ. එහෙම නැතුව එකපාරට සල්ලි දාලා බැංක් ස්ටේට්මන්ට් වල බැලන්ස් පෙන්වන්න යන්න එපා. අනිත් එක තමයි ඔයාගේ බැලන්ස් එක හැම වෙලාවකම ඩිපෙන්ඩ් වෙන්නේ. ඒ කියන්නේ ඔයාට කොච්චර මුදලක් මේකට පෙන්වන්න ඕනද කියන එක ඩිපෙන්ඩ් වෙන්නේ ඔයා යන පර්පස් එක, ඔයාගේ ඩියුරේෂන් එක, නැවතිලා ඉන්නේ කොහෙද, මෙන්න මේ දේවල් එක්ක බැලන්ස් එක නිතරම වෙනස් වෙනවා. මෙතන මේ amount එක දීලා තියෙනවාට rough idea එකක් ගන්න විතරක් මිසක් මේක exact amount එකක් නෙමෙයි කියන එක හොඳට මතක තියාගන්න. Number 4 bank balance confirmation letter. ඉතින් bank balance confirmation letter එකකුත් ගන්න. ඔයා company bank statement එකක් දෙනවා නම් bank balance confirmation letter එක ඔයාට bank එකෙන් request කරලා ගන්න පුළුවන්. Number 5
business registration and director form. ඉතින් sole proprietor කෙනෙක් නම් එයාට පුළුවන් එයාගේ individual business registration එක දෙන්න. එහෙම නැතුව private limited company එක director කෙනෙක් වගේ නම් එයාට එයාගේ company registration එක සහ director form එක දෙන්න අවශ්‍ය වෙනවා. මොකද director form එකේ තමයි directors ලාගේ නම් තියෙන්නේ. Number 6 company profile and letter explaining the nature of business. ඉතින් ඔයාගේ company එකට profile එකක් හදලා තියෙනවා නම් අනේ company profile එකත් මේ document checklist එකට එකතු කරගන්න. ඒ වගේම ඔයාගේ company එක කරන්නේ මොන වගේ දේවල්ද කියන එක. nature of business. මේ company එකෙන් කරන්නේ මොනවද? බාණ්ඩ විකුණනවා නම් මොන වගේ බාණ්ඩද විකුණන්නේ? customer base එක මොන වගේද? කොච්චර කාලයක් ඉඳන්ද කරන්නේ? මෙන්න මේ වගේ detail include කරලා nature of business කියන එක explain කරලා letter එකක් දාන්න. ඉතින් ඒකත් ගොඩක් වැදගත් වෙයි ඔයාගේ visa approval එකට. Number 7 company income tax payment slips annual report for the past 3 years. ඉතින් ඔයාගේ company එක දැනට tax ගෙවනවා නම් ඒ tax ගෙවුවට අදාළ payment slips ඔයාගේ document checklist එකට එකතු කරගන්න. ඒ වගේම company එකේ annual report තියෙනවා නම් ඔයා visa එක apply කරන අවුරුද්දේ ඉඳන් ආපස්සට අවුරුදු 3ක වගේ annual report ඔයාට දාන්න පුළුවන් නම් ඔයාගේ documents ටිකට ඒකත් ගොඩක් වැදගත් වෙයි ඔයාගේ visa approval එකට. Number 8 balance sheet statement audit report for the past 3 years. ඉතින් මේ document එකත් ඔයාගේ company එකේ දැනට account කරන කෙනෙක් වෙනම ඉන්නවා නම් ඒ accounts department එකෙන් ඔයාට ගන්න පුළුවන්. මේ audit report දෙන එකත් ගොඩාක් වැදගත්. මොකද audit එක බැලුවට පස්සේ company එක මොන වගේ තත්ත්වයකද තියෙන්නේ, company එකේ financial status එක මොන වගේ තැනකද තියෙන්නේ කියන එක visa officer අවබෝධයක් වෙනවා. ඔයා ඩිරෙක්ටර් කෙනෙක් විදියට කම්පැනි එක ඩිරෙක්ටර් කෙනෙක්, කම්පැනි එක ඕන කෙනෙක්, එතකොට කම්පැනි එකෙන් ස්පොන්සර් කරන කෙනෙක් විදියට වීසා එක ඇප්ලයි කරනවා නම් ඒක නිසා අනිවාර්යයෙන්ම ඒ ડોකියුමන්ට් සබ්මිට් කරන්න ඒක වාගේ වීසා අප්‍රූවල් එකට ගොඩක් වැදගත් වෙයි. Number 9 photo evidence company staff achievement award winning. ඉතින් මේක ගැන මම කලින් සඳහන් කරා. රැකියාවක නිරත වෙන කෙනෙක් වගේම කම්පැනි එක ඩිරෙක්ටර් කෙනෙක් නම් එයාට පුළුවන් ස්ටාෆ් එකත් එක්ක ඉන්න ෆොටෝස් කීපයක් award එකක් වගේ win කරලා තියෙනවා නම් ඒ award winning status එකේ pictures කීපයක්, ඒ වගේම මොනවා හරි achieve කරලා තියෙනවා නම් කම්පැනි එකෙන් ඒ achieve කරපු movements වල pictures කීපයක් මේවා ඇතුළත් කරන්න ඔයාගේ document checklist එකට. ඉතින් මේවත් ගොඩක් වැදගත් plus point වෙනවා ඔයාගේ visa approval එකට. Number 10 social media link. ඉතින් ඔයාගේ කම්පැනි එකට social media link තියෙනවා නම් Facebook page එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් LinkedIn account එකක් වෙන්න පුළුවන්, YouTube වෙන්න පුළුවන්, Twitter වෙන්න පුළුවන්. මේ වගේ social media link තියෙනවා නම් ඔයාගේ කම්පැනි එකේ ඒ link වෙනම ඔයාගේ cover letter එකේ include කරන්න. ඒකත් ගොඩක් වැදගත්. visa officer අවශ්‍ය වුණොත් මේ links වලට ගිහිල්ලා ඔයාගේ කම්පැනි එක මොන වගේ කම්පැනි එකක්ද, ඔයාගේ කම්පැනි එකට ලංකාවේ මොන වගේ තත්ත්වයක්ද තියෙන්නේ කියන එක visa officer බලා ගන්න පුළුවන් ඔයා මේ provide කරන social media links හරහා. ඊළඟට අපි බලමු 5 වෙනි කැටගරි එක යටතේ මොනවද තියෙන්නේ කියලා. required documents from invited student. ඒ කියන්නේ student කෙනෙක් විදියට ඉන්න කෙනෙක් එයාගේ ලංකාවේ ඉන්න අම්මටයි තාත්තටයි එයාව බලන්න, එහෙමත් නැත්නම් convocation එකකට වගේ invite කරනකොට ස්ටුඩන්ට් ගෙන් අවශ්‍ය කරන documents මොනවද කියන එක තමයි මෙතනදී මම ඔයාලට explain කරන්න යන්නේ. Number 1 invitation letter. ඉතින් දැනට ස්ටුඩන්ට් කෙනෙක් විදියට ඒ රටේ ඉගෙන ගන්න තමන්ගේ දුව වෙන්න පුළුවන්, පුතා වෙන්න පුළුවන්, එයාගෙන් අම්මටයි තාත්තටයි invite කරලා invitation letter එකක් එන්න ගන්න ඕනේ. අවශ්‍යතාවය සඳහන් කරලා දැන් convocation එකක් නම් තියෙන්නේ. convocation එකේ dates දාන්න පුළුවන්. එතකොට අම්මයි තාත්තයි ආවහම නැවතිලා ඉන්නේ කොහෙද? මේ වගේ සම්පූර්ණ details ඇතුළත් කරලා invitation letter එකක් එවන්න ඕනේ. Number 2 passport bio page. ඉතින් ස්ටුඩන්ට් කෙනෙක් විදියට ඒ රටේ ඉන්න කෙනාගේ passport bio page එකත් අනිවාර්යයෙන්ම ඕන වෙනවා. ඒ වගේම එයාගේ නමට, ඒ කියන්නේ මේ ස්ටුඩන්ට් කෙනෙක් විදියට ඉන්න කෙනාගේ නමට electricity bill, water bill වගේ එනවා නම් ඒ electricity bill එකක් හරි water bill එකකුත් හරි අනිවාර්යයෙන්ම දාන්න. ඒ වගේම එයා දැනට ඒ රටේ apartment එකක් හරි එහෙම නැත්නම් ගෙදරක් හරි rent එකට අරගෙන තියෙනවා නම් අනිවාර්යයෙන්ම rental agreement එකක් දාන්න අමතක කරන්න එපා. Number 4 student visa and student ID. ඉතින් මේකෙන් අදහස් කරන්නේ ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඉන්නවා නම් අනිවාර්යයෙන්ම student visa එකක් ඇති. ඉතින් ඒ student visa එක වගේම අදාළ university එකෙන් student ID එකක් දීලා තියෙනවා. ඒ student ID එකේ copy එකකුත් ඉදිරිපත් කරන්න අවශ්‍ය වෙනවා. ස්ටුඩන්ට් කෙනෙක් විදිහට අම්මටයි තාත්තටයි ලංකාවේ ඉන්න අම්මටයි තාත්තටයි එයාව බලන්න invite කරන අවස්ථාවකදී. Number 5 student confirmation of enrollment. ඉතින් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට යම්කිසි යුනිවර්සිටි එකකට බඳව ගන්නකොට ඒ යුනිවර්සිටි එකෙන් එයාව recruit කරා කියලා confirm කරලා letter එකක් එවනවා. ඉතින් ඒ student confirmation letter එකත් අනිවාර්යයෙන්ම මේ documents ටිකත් එක්ක ඉදිරිපත් කරන්න ඕනේ. Number 6 relationship proof, birth or marriage certificate. ඉතින් මෙතනදී අපිට පුළුවන් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඉන්න කෙනෙක් ලංකාවේ ඉන්න අම්මටයි තාත්තටයි invite කරනවා නම්
ඒ දෙන්න එයාගේම අම්මයි තාත්තයි කියලා ඔප්පු කරන්න ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඉන්න කෙනාගේ බර්ත් සර්ටිෆිකේට් එකේ ඔරිජිනල් එක සහ ඒක සිංහලෙන් තියෙනවා නම් ඒකේ ඉංග්‍රීසි ට්‍රාන්ස්ලේෂන් එකක් ඉදිරිපත් කරන්න. එහෙම නැතුව අපි හිතමුකෝ husband and wife තමයි දැනට හේ ස්ටඩි කරන්නේ. ඉතින් wife husband ස්පොන්සර් කරනවා නම් ඒ වගේ අවස්ථාවකදී marriage certificate සිංහල එක සහ ඒකේ ඉංග්‍රීසි ට්‍රාන්ස්ලේෂන් එක දාන්න පුළුවන්. Number 7 10 pictures with the family members and university. ඉතින් මේකේදී අදහස් කරන්නේ ඔයා ලංකාවේ ඉන්න කාලේ ස්ටුඩන්ට් කෙනෙක් විදිහට දැනට ඉන්න කෙනා ලංකාවේ ඉන්න කාලෙදී අම්මයි තාත්තයි එක ගත්ත ෆොටෝස් දාන්න පුළුවන්. husband and wife වගේ නම් ඒ දෙන්න එකට ලංකාවේ ඉන්න කාලේ ගත්ත ෆොටෝස් කීපයක් ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ වගේම දැනට ස්ටුඩන්ට් කෙනෙක් විදිහට යුනිවර්සිටි එකේ ඉගෙන ගන්න කෙනා යුනිවර්සිටි එකේ ගත්ත පික්චර්ස් කීපෙකුත් අපිට එවිඩන්ස් විදිහට දාන්න පුළුවන්. ඉතින් මේ විදිහට ෆොටෝස් දානකින් බලාපොරොත්තු වෙන්නේ නැත්තරම ඒගොල්ලොත් එක්ක තියෙන රිලේෂන්ෂිප් එක මොන තරම් දුරට ස්ට්‍රෝං එකක්ද කියලා ප්‍රූව් කරන එක. Number 8 address, phone number and email. ඉතින් මේ address එකයි phone number එකයි email එකයි අවශ්‍ය වෙන්නේ දැනට ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ස්ටඩි කරන කෙනාගේ එයාගේ දැනට එහෙ ඉන්න address එකයි phone number එකයි email address එකයි ඔයාගේ document checklist එකත් එක්ක ඇතුළත් කරන්න වෙනවා. Number 9 money transfer receipt to the relation. ඉතින් මෙතනදී අදහස් කරන්නේ සමහරලාට ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඉගෙන ගන්න කෙනා ලංකාවේ ඉන්න අම්මටයි තාත්තටයි එහෙ ඉඳන් ලංකාවට සල්ලි එවලා තියෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ සල්ලි එවපල රිසිට් තියෙනවා නම් අන්නේ රිසිට් එකත් මතක ඇතුව ඔයාගේ ඩොකියුමන්ට්ස් ටිකට එකතු කරගන්න. ඒකත් ගොඩක් වැදගත් පොයින්ට් එකක් එනවා ලංකාවේ ඉන්න ඔයාගේ රිලේෂන්ගේ වීසා ඇප්‍රූවල් එකට. ඊළඟට අපි යන් 6 වෙනි කැටගරි එකට visit family and friends. ඉතින් ඔයා ඒ රටේ ඉන්න යාළුවෙක් හරි එහෙම නැත්නම් ඔයාගේ රිලේෂන් කෙනෙක් හරි බලන්න යනවා නම් ඒ වගේ අවස්ථාවකදී දෙන්න ඕන ඩොකියුමන්ට්ස් මොනවද කියන එක තමයි මෙතනදී එක්ස්ප්ලেইন කරන්න යන්නේ. මෙතනදී අපි එක්ස්ප්ලেইন කරන්නේ ඔයා දෙන්න ඕන ඩොකියුමන්ට්ස් නෙමෙයි ඔයාගේ ඒ රටේ ඉන්න රිලේෂන් දෙන්න ඕන ඩොකියුමන්ට් තමයි මෙතනදී එක්ස්ප්ලেইন කරන්නේ. Number 1 invitation letter. ඉතින් ඔයාගේ යාළුවෙක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් රිලේෂන් කෙනෙක් වෙන්න පුළුවන්. මේ කවුරු වුණත් ඔයාව ගෙන්න ගන්නවා නම් ඒ රටට අනිවාර්යයෙන්ම ඉන්විටේෂන් ලෙටර් එකක් එවන්න ඕනේ. මේ ඉන්විටේෂන් ලෙටර් එකේ ඔයාගේ නම, පාස්පෝර්ට් නම්බර් එක, කොච්චර කාලයකට දෙන්නේ, ඇවිල්ලා නැවතිලා ඉන්නේ කොහෙද, ඇයි එන්නේ, මේ වගේ හේතුත් සඳහන් කරලා ඉන්විටේෂන් ලෙටර් එකක් එවන්න අවශ්‍ය වෙනවා. Number 2 ස්පොන්සර් ලෙටර්. අපි හිතමු ඔයාගේ ඒ රටේ ඉන්න රිලේෂන් හරි යාළුවා හරි ඔයාට ස්පොන්සර් කරනවා කියලා. ඒ වගේ ස්පොන්සර් කරනවා නම් අනිවාර්යයෙන්ම ස්පොන්සර් ලෙටර් එකකුත් එවන්න ඕනේ. මේ ස්පොන්සර් ලෙටර් එකේ සඳහන් කරන්න ඕනේ කොච්චර මුදල් ප්‍රමාණයකින්ද ස්පොන්සර් කරන්නේ, ඇයි ස්පොන්සර් කරන්නේ, කොහෙද නැවතිලා ඉන්නේ, මොනවටද ස්පොන්සර් කරන්නේ, ඒ කියන්නේ මීල්ස් වලටද, එයාර් ටිකට් වලටද, වීසා වලටද නැත්නම් සම්පූර්ණ වියදමද, මෙන්න මේ වගේ ස්පොන්සර් කරන්නේ මොන විදිහටද කියන එක පැහැදිලිව සඳහන් කරලා ස්පොන්සර් ලෙටර් එකකුත් අවශ්‍ය වෙනවා. ඉතින් මේක අදාළ වෙන්නේ ස්පොන්සර් කරන අවස්ථාවකදී විතරයි. Number 3 6 month bank statement if only sponsor. ඉතින් මේ 6 month updated bank statement එක කියන්නේ ඔයාගේ ඒ රටේ ඉන්න රිලේෂන්ගේ bank statement එක තමයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. මේ bank statement එක අවශ්‍ය වෙන්නේ එයා ඔයාට ස්පොන්සර් කරනවා නම් විතරයි. Number 4 copy of inviters sponsors passport citizenship certificate. ඉතින් මෙතනදී අදහස් කරන්නේ ඔයාගේ ඒ රටේ ඉන්න යාළුවා හෝ එහෙම නැත්නම් family member වෙන්න පුළුවන්. එයාගේ passport bio page එක වගේම දැන්ට ඒ රටේ citizenship හම්බෙලා තියෙන කෙනෙක් නම් ඒ citizenship එක හම්බුන එකට අදාළව document proof දෙන්න ඕනේ. ඉතින් ඒ documents අනිවාර්යයෙන්ම ඔයාගේ document checklist එකට එකතු කරගන්න. ඊළඟට බලමු number 5 employment confirmation letter and 3 months pay slips. ඉතින් මේ employment confirmation letter එක දෙන්න ඕනෙත් ඔයාගේ ඒ රටේ ඉන්න family member එයා එහෙ වැඩ කරන තැනින් තමයි employment confirmation letter එක දෙන්න ඕනේ. මේකත් අදාළ වෙන්නේ ඇත්තටම ස්පොන්සර් කරන අවස්ථාවකදී විතරයි. ඒ විදිහට ස්පොන්සර් කරනවා නම් අනිවාර්යයෙන්ම යාට මුදල් වෙන ක්‍රමවේදයක් තියෙන්න ඕනනේ. ඒක නිසා තමයි අපි employment confirmation letter එකක් දාන්නේ. ඒ වගේම pay slips හම්බෙනවා නම් මාස 3ක වගේ pay slips ටිකකුත් එකතු කරන්න ඔයාගේ document checklist එකට. Number 6 money transfer receipt to the relation. ඒ ඉන්න රිලේෂන් ඔයාට සල්ලි එවලා තියෙනවා නම් ලංකාවට ඒ සල්ලි එවපුවගේ රිසිට් උත් අනිවාර්යයෙන්ම ඇටච් කරන්න ඔයාගේ ડોකියුමන්ට් එක. ඒකත් ඔයාට ගොඩක් වැදගත් වෙයි ඔයාගේ වීසා එකට. Number 7 වල තියෙනවා relationship proof birth marriage certificate. ඉතින් මෙතනදී අදහස් කරන්නේ ඔයාට ස්පොන්සර් කරන කෙනා හරි family එකේ invite කරන කෙනා හරි එයයි ඔයයි අතර තියෙන relationship එක මොකක්ද කියලා අනිවාර්යෙන් prove කරන්න ඕනේ. එහෙම prove කරන්න ඔයාට පුළුවන් birth certificate හෝ marriage certificate ඔයාගේ තියෙන relationship එකත් එක්ක තමයි ඒක depend වෙන්නේ. ඒකට අදාළව birth හෝ marriage certificate ලබා දෙන්න. ඒ වගේම මේ document දෙද්දි මතක තියාගන්න
සිංහලෙන් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒකේ ඉංග්‍රීසි ට්‍රාන්ස්ලේෂන් එකක් එක්ක තමයි ඒ ડોකියුමන්ට් දෙන්න අවශ්‍ය වෙන්නේ. number 8 10 pictures with the family members. ඉතින් මෙතනදී අදහස් කරන්නේ ඔයාට ඉන්වයිට් කරන family member වෙන්න පුළුවන්, එහෙම නැත්නම් යාළුවා වෙන්න පුළුවන්. එයත් එක්ක එකට ගත්ත pictures තියෙනවා නම් අන්න ඒ වගේ pictures 10ක් විතර ඉදිරිපත් කරන්න. ඒකත් ගොඩක් වැදගත්. ඒ ඉන්වයිට් කරන කෙනා හෝ ස්පොන්සර් කරන කෙනයි ඔයයි අතර තියෙන රිලේෂන්ෂිප් එක ප්‍රූව් කරන්න. number 9 water, phone or electricity bill. ඉතින් ඔයාගේ ඒ රටේ ඉන්න කෙනාගේ නමට එන ෆෝන් බිල් එකක් හරි ඉලෙක්ට්‍රිසිටි බිල් එකක් හරි එහෙම නැත්නම් water bill එකක් හරි ඉන්ක්ලූඩ් කරනවා නම් ගොඩක් හොඳයි. number 10 address, phone number and email. ඉතින් ඔයාගේ ඒ රටේ ඉන්න කෙනාගේ ෆෝන් නම්බර් එක, address එක සහ email address එකත් මෙතනදී අවශ්‍ය වෙනවා වීසා එක ඇප්ලයි කරනකොට. ඒ වගේම ඔයාට ස්පොන්සර් කරනවා නම් ඇත්තටම ෆැමිලි එකේ ක්ලෝස් රිලේෂන් කෙනෙක්ට විතරයි ස්පොන්සර් කරන්න පුළුවන්. යාළුවෙක් වගේ කෙනෙක් ස්පොන්සර් කරනවා කියලා දැම්මට ඇත්තටම තේරුමක් වෙන්නේ නැහැ. වීසා එක රිජෙක්ට් වෙන්න තියෙන percentage එක ගොඩක් වැඩි. ස්පොන්සර් කරනවා නම් ඔයාගේ ෆැමිලි එකේ ළඟම අය වෙන්න ඕන. උදාහරණයක් විදියට ඒ රටේ ඉන්න දුවට හෝ පුතාට පුළුවන් තමන්ගේ අම්මට තාත්තට එහෙම නැත්නම් සහෝදරයාට හෝ සහෝදරියට ස්පොන්සර් කරන්න. එහෙම නැතුව ඒ රටේ ඉන්න යාළුවෙක් ලංකාවේ ඉන්න තවත් යාළුවෙක්ට ස්පොන්සර් කරනවා කියලා දැම්මා කියලා ඇත්තටම තේරුමක් වෙන්නේ නැහැ. වීසා එක බොහෝ දුරට රිජෙක්ට් වෙනවා. ඊළඟට අපි බලමු 7 වෙනි කැටගරි එක international fairs and exhibitions. ඉතින් මේ වගේ international fair එකකට හරි එහෙම නැත්නම් exhibition එකකට හරි යනවා නම් ඔයා දෙන්න ඕනේ documents මොනවද කියලා බලමු. number 1 document proof of full payment for the stall. ඉතින් මෙන්න මේ documents තමයි අපි හදලා තියෙන checklist එකේ තියෙන්නේ. මේ මම කිව්ව checklist එකේ තියෙන දේවල් ඕනම අවස්ථාවක වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම පුද්ගලයාගෙන් පුද්ගලයාට එයා යන purpose එක සහ එයාගේ background එක මම මේ කිව්ව ડોකියුමන්ට් වෙනස් වෙන්න පුළුවන්. ඒක නිසා මේක ඕනම කෙනෙක්ට හරියන චෙක්ලිස්ට් එකක් නෙමෙයි. නමුත් ඕනම කෙනෙක්ට මම මේ කිව්ව චෙක්ලිස්ට් එකේ තියෙන ડોකියුමන්ට්ස් වලින් Tamanට අදාළ ටික ෆිල්ටර් කරගෙන අවශ්‍ය නම් Tamanට අදාළ ડોකියුමන්ට් ටික arrange කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් USA non immigrant visa ගැන හොඳ අවබෝධයක් හම්බෙන්න ඇති කියලා. ඒ වගේම ඔයාලට මේ ගැන තව දුරටත් ප්‍රශ්න ගැටලු තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාලා අපොයින්ට්මන්ට් එකක් බුක් කරලා මේ ගැන වැඩි දුර විස්තර දැනගන්න. හැබැයි ඒක ෆ්‍රී සර්විස් එකක් නෙමෙයි. ඒ වගේම ඔයාගේ USA වීසා එක තනියම ඇප්ලයි කරගන්න එක ඔයාට අමාරුයි වගේ නම් ඔයාට පුළුවන් අපේ වීසා ඇඩ්වයිස් සර්විස් එකේ සර්විස් එක ගන්න. ඒ වගේම වීසා ගැන නිවැරදි තොරතුරු පැහැදිලිව සරලව දන්න සිංහලෙන් දැනගන්න අපේ channel එකත් subscribe කරන්න කියලා ඉල්ලීමක් කරනවා. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Thank you very much. ඔයාට අවශ්‍ය වීසා එක කරගන්න එහාට මෙහාට ගිහිල්ලා රස්තියාදු වෙලා ඇති වෙලාද? ඔයාට වීසා එකක් කරගන්න අවශ්‍ය වුණාම ඒ සඳහා ලොකු කාලයක් ශ්‍රමයක් වැය වෙන බව අපි හොඳින්ම දන්නවා. නමුත් ඔයා වීසා එක ඇප්ලයි කරන්නේ ඔන්ලයින් වීසා ඇඩ්වයිසර් එක නම් ඔයාට වීසා එකට අවශ්‍ය කරන තොරතුරු නිවැරදිව පැහැදිලිව ලබා දීලා ඔයාගේ ගෙදරටම ඇවිත් ඩොකියුමන්ට්ස් ටික පික් අප් කරලා වීසා ඇප්ලයි කරලා පාස්පෝර්ට් එක නැවත ඔයාගේ ගෙදරටම ඩිලිවර් කරනවා. ඉතින් තවදුරටත් ඔයාට ඩොකියුමන්ට්ස් අරගෙන එහාට මෙහාට ගිහිල්ලා කාලේ නාස්ති කරගෙන රස්තියාදු වෙන්න දෙයක් නැහැ. ගෙදර ඉඳන්ම කිසිම කරදරයක් රස්තියාදුවක් නැතුව ඔයාගේ වීසා එක ඇප්ලයි කරගන්න. මේ දැන්ම ඔන්ලයින් වීසා ඇඩ්වයිසර් අපිට කතා කරන්න.